18 ඕ මේ මොනාද කර කර ඉන්නේ? DTF print එකක් මෙහෙම ගහන්නේ නෑ. දැන් මේ තාක්ෂණය දියුණු වෙලා තියෙද්දි මෙන්න මේ වගේ මන්ත්‍ර ජප කර කර ඉන්න ඕනේ නෑ. මෙන්න සුපිරි භාණ්ඩයක් ගෙනලා තියෙනවා. ඒපල් මිනි හීට් ප්‍රෙස් එක සෙල්සියස් අංශක ඇලාම් සිස්ටම් එකත් එක්ක කවුන්ට් ඩවුන් සිස්ටම් එකත් එක්ක ගෙනලා තියෙනවා මිනි හීට් ප්‍රෙස් එක. දැන් අපි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ මිනි හීට් ප්‍රෙස් එකෙන් කොහොමද අපි වැඩ කරන්නේ කියලා. මෙන්න මේ ජොබ් එක ගහලා ඉවරයි. දැන් අපි ඔයගොල්ලන්ට පෙන්නනවා අපේ ටයිමින් එකත් එක්ක තියෙන මිනි හීට් ප්‍රෙස් එකේ කොහොමද ජොබ් එකක් ගහන්නේ කියලා. මෙන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කවුන්ට් ඩවුන් එක තියෙනවා. කවුන්ට් ඩවුන් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේකේ ඇලාම් බීප් සද්දයක් එනවා. ඒත් එක්කම මේක රුපියල් 9999ට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන් දන්නවා ඇති පොඩි බිස්නස් කරන කට්ටියට සුපිරි භාණ්ඩයක් තමයි මේක. ලේඩිස්ටට වුණත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මේක ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට. මෙන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බීප් නාදේ. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ඩිෆරන්ට් එක මොනවද කියලා දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒ වගේම ලෝකේ තාක්ෂණය වැඩි වෙනකොට මෙන්න මේ විදිහට අලුත් දේවල් අපි ගේන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති මේක මං ඩිස්කන්ටිනියු කරපු කාරණේ ගොඩක් අය මේක කොපි කරලා තිබ්බා. ඒක හින්දා තමයි මෙන්න මේ වගේ අපි අලුත් දෙයක් නිෂ්පාදනය කරන්නේ. ඉතින් මං කිව්වා වගේම අපිට චැලෙන්ජස් කැමති. මෙන්න මේ වගේ කවුරු හරි තව දෙයක් ගෙනාවා නම් මේකට වඩා ඇඩ්වාන්ස් මොඩල් එකක් අපි ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තව මම මේ මාකට් එකේ ප්‍රවීණයෙක් හැටියට තව දෙයක් කස්ටමර්ස්ලා අහනවා මෙන්න මේ වගේ A4 print එකක් මෙන්න මේ මිනි හීට් ප්‍රෙස් එකෙන් ගහන්න පුළුවන්ද කියලා. ඉතින් මැෂින්ස් 5000ක් විකුණලා තියෙනවා අපි. අපි දන්නවා මේකේ ගහන්න පුළුවන්ද බැරිද කියලා. මම නම් රෙකමන්ඩ් කරන්නේ නෑ ගහන්න පුළුවන්ද බැරිද කියලා. ඉතින් ඇයි මම කියන්නේ කියලා මං ඔයාලට රීසන් එක කියන්නම්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ප්‍රින්ට් ඒරියා එකක් තමයි මේකේ කවර් කරන්න පුළුවන්. ගොඩක් අය මෙන්න මේ විදිහට ජප කර කර ගහනවා. මෙන්න මේව ගහනවා. ඉතින් මේක ගහලා සමහර අය අතුල්ලනවා. අතුල්ලනකොට වෙන්නේ මං මොකද්ද කියලා මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න ඔයගොල්ලන්ට ලේසිම මේක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ ප්‍රින්ට් එක බහින්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේක අපි අපේ මිනි හීට් ප්‍රෙස් එකෙන් ගහපු එක. මෙන්න මේක බැහැලා නෑ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බහිනවා. බහින පළවෙනි කාරණේ ඔයගොල්ලන්ට ටයිමින් එකක් බලා ගන්න බැරි එක. ඉතින් ඒක ඔයගොල්ලන් හිතින් ජප කරාට වැඩක් නෑ. ඉතින් මේකේ ඔයගොල්ලන්ට 30 seconds ද 20 seconds ද කියලා ඔයගොල්ලන් සෙකන්ඩ් එකක් යන ස්පීඩ් එකක් ඔයගොල්ලන්ට කටින් කරගන්න බෑ. ඒක හින්දා තමයි මෙන්න මේ වගේ ඇඩ්වාන්ස් ටෙක්නොලොජි එකක් ප්‍රින්ට් රයිට් ආයතනය විසින් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් ප්‍රින්ට් එකේ ඩිෆරන්ට් එක. ඒ වගේම මෙන්න මේ වගේ මාක්ස් එනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මාක්ස් එනවා. පොඩි පොඩි ගහනකොට ඔයගොල්ලන් මෙන්න මේ වගේ ප්‍රින්ට් ගහ ගහ හිටියොත් කස්ටමර්ස්ලා ඔයගොල්ලන්ට ඩිසපොයින්ට් වෙලා කස්ටමර්ස්ලා ආයෙත් ඔයගොල්ලන්ට ලොකු බිස්නස් එකක් රිපීට් කස්ටමර් කෙනෙක් ඔයාට එන්නේ නෑ. ඒකට තමයි මෙන්න මේ වගේ ෆ්ලැට් බෙඩ් මැෂින්ස් ගෙනල්ලා තියෙන්නේ. ඔයගොල්ලන් දන්නවා ඇති ෆ්ලැට් බෙඩ් එක මෙන්න මේ ඇඩ්ජස්ට්මන්ට් එක තියෙනවා. මේකේ කොච්චර හීට් ප්‍රෙස් කරන්න පුළුවන්ද? ඒ වගේම මේකේ කොච්චර ප්‍රෙෂර් දෙන්න ඕනේද? ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඒක හින්දා තමයි ප්‍රින්ට් රයිට් ආයතනය විසින් මේ මිනි හීට් ප්‍රෙස් එක ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ වගේ පොඩි ලේබල්ස් ගහන්න. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ලොකු වැඩක් කරන්න බෑ. ඉතින් මං ඒක රෙකමන්ඩ් කරන්නෙත් නෑ. අපි කට්ටියට විකුණනකොට කියලා විකුණන්නේ මෙන්න මේ වගේ ලොකු දේවල් මේකේ ගහන්න බෑ කියලා. ඉතින් කට්ටිය පෙන්නනවා. කට්ටිය පෙන්නුවට මට වැඩක් නෑ. මට නම් කියන්නේ ගහන්න බෑ කියන එක. ප්‍රින්ට් රයිට් ආයතනයේ අවුරුදු 10ක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. මෙන්න මේ වගේ හීට් ප්‍රෙස් මැෂින්ස් හදනවා අපි. ඉතින් අපි දන්නවා මේකේ මොනවද වෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මේක ලබා ගන්න ඕන නම් රුපියල් 9999ට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන් දන්නවා ඇති අපේ ජම්බෝ මිනි හීට් ප්‍රෙස් එක. ජම්බෝ එකත් අපේ ඩිස්ප්ලේ එකත් එක්ක එන්නේ මෙන්න මේ විදිහට ලොකු ජොබ් එකක් වුණත් ගහන්න පුළුවන්. ජම්බෝ එකේ අඟල් 5 4 වගේ ලොකු ජොබ් එකක් වුණත් ගහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් කට්ටිය මගෙන් අහනවා A4 size එකට සොලියුෂන් එකක්ම නැද්ද කියලා. මෙන්න ඒකට සුපිරි භාණ්ඩේ මෙන්න මේ වගේ QT Max එකක් අපි ඔයගොල්ලන් දන්නවා ඇති ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. මේක ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ට A4 එකක් ගහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ලොකු ප්‍රෙස් මං කිව්වා වගේම ලොකු ප්‍රෙස් තියෙනවා අඟල් 15 15 ඉඳන්. ඒ වගේම A4 size ඕන නම් ඒකත් අපේ ෆ්ලැට් බෙඩ් මැෂින් එක තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මැෂින් ගන්න ඕන නම් කතා කරන්න අපිට 0777628679. මේ ෆීල්ඩ් එකේ ප්‍රවීණයෙක් හැටියට මං ඔයගොල්ලන්ට හැම වෙලේම හරි දේ තමයි රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ තීරණය අතේ තියෙන්නේ ඔයගොල්ලන් අපෙන් ගන්නවද එහෙම නැත්නම් වෙන කොහෙන් හරි ගන්නවද කියලා. ඉතින් අපේ බ්‍රෑන්ඩ් එකෙන්ම තමයි අපි ගේන්නේ. අපි ඉන්නේ නොම්බර 382 ගාලු පාර කොළඹ 6. අපි හොයාගන්න බැරි නම් යන්න Google එකට ටයිප් කරන ප්‍රින්ට් රයිට් කියලා අපිව ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඔයගොල්ලන් දන්නවා ඇති දැන් ජප කර කර ඉන්න අවශ්‍ය නෑ. ගන්න මේ භාණ්ඩේ රුපියල් 9999. Thank you video එක බැලුවට.